ඔයා අපේ Telegram channel එකට ගිහිල්ලා හරි Google එකේ හරි සර්ච් කරන්න අපේ වෙබ්සයිට් එකේ නම. ඒ සර්ච් කරාට පස්සේ ඔයාලට මේ වගේ පේජ් එකක් හම්බෙයි. ඒ පේජ් එකේ පහළට යන්න විස්තර ගොඩාක් තියෙනවා. වෙබ්සයිට් එක ඇතුළට යන්න ඕන නම් ඔයා login to LMS ඔබන්න ඕනේ. එතකොට ඔයාට අලුතෙන් ඇකවුන්ට් එකක් හදාගන්න ඔයා රෙජිස්ටර් කියන බටන් එක ඔබන්න ඕනේ. එතකොට ඔයාලට එනවා මේ විදිහට ෆෝම් එකක් පුරවන්න. එතකොට මේ ෆෝම් එක ඇතුලේ සියලුම විස්තර නිවැරදිව පුරවන්න ඕනේ. හරි, ඊමේල් එක, පාස්වර්ඩ් එක. ඒ වගේම තමයි මේකේ විශේෂ එකක් තමයි මෙතන ඔයාගේ පැහැදිලි ඡායාරූපයක් අප්ලෝඩ් කරන්න ඕනේ. එතන ක්ලික් කරාම මෙන්න මේ වගේ ඔයාලගේ අප්ලෝඩ් ගියාම ෆොටෝස් වලට යයි. එතකොට ෆොටෝ එකක් තෝරගන්න නිවැරදි පැහැදිලි එකක්. මම මේ තෝරගත්තා වගේ. ඒක තෝරගත්තට පස්සේ ඒක ක්‍රොප් කරන්න එයි. ඔයාලගේ මූණ හොඳට පේන විදිහට ඒක මේ විදිහට ක්‍රොප් කරගන්න. ඊට පස්සේ ඔයා ඇප්ලයි කරන්න. එතකොට මේ විදිහට ඔයාලට ඔයාලගේ ඇප්ලයි කරපු ෆොටෝ එකේ ක්‍රොප් කරපු කෑල්ල පෙනෙයි. එතකොට ඔයා රෙජිස්ටර් බටන් එක ඔබන්න. ඒ රෙජිස්ටර් බටන් එක එබුව ගමන් ඔයාව අපේ LMS එකට ලොග් වෙනවා. සහ ඔයාට ID එකක් ක්‍රියේට් වෙනවා. ඔයාගේ ෆොටෝ එක වැටෙනවා. My class, by class, ඊට පස්සේ by lessons ඒවා ඔයාලගේ වෙබ්සයිට් එක තුළ මේ විදිහට පෙන්නනවා.